iBon SLEC channel එකට ඔයාලට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ෆෑන් මෝටර් එකේ තර්මල් ෆියුස් එක මාරු කරගන්න විදිය. මේ ආකාරයට ෆෑන් එකේ කොටස් ටික පෙරලව ගන්න ඕන. ඔයාලට පුළුවන් ෆෑන් එකේ වයර් කෝඩ් එක මේ ආකාරයට චෙක් කරගන්න. ෆෑන් එකේ ස්පීඩ් එකත් මේ ආකාරයෙන් චෙක් කරගමු. මේක නියුට්‍රල් වයර් එකත් එක්ක ස්පීඩ් තුන පෙන්වන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති බේස් එකත් එක්ක සම්බන්ධ වෙන මේ ස්පීඩ් තුන රීඩින් පෙන්වනවා. නියුට්‍රල් වයර් එක මෝටරයට සම්බන්ධ වෙලා තියෙන කොටසට තමයි ෆියුස් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ ආකාරයට කොටස් ටික කරලා ෆියුස් එක තියෙන තැන අපි හොයාගමු. මෝටරේ සම්බන්ධ කරලා තියෙන මේ යන අතර අපි මේක ආකාරයෙන් ඉවත් කරගන්නවා. දැන් අපි මෝටර විවෘත කරගත්තා. අපි දැන් බලමු මේකේ ෆියුස් එක කොතනද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේ කපාට ස්ලිව් එකක් දාලා තියෙන කොටස. ඒකේ තමයි ෆියුස් එක දාලා තියෙන්නේ. මල්ටිමීටර් එක ආධාරයෙන් මේ ෆියුස් එක හොඳ තත්ත්වයක තියෙනවද කියලා පරීක්ෂා කරලා බලන්න අපි දැන් මේ යන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ රීඩින් පෙන්වන්නේ නැහැ. ඒ හින්දා අපි අලුත් ෆියුස් එකක් මේකට දාන්න ඕන. මේක වැඩ කරන්නේ නැති හේතුව අපි දැන් හඳුනාගත්තා. මේකේ දෝෂය තියෙන කොටස මේ ආකාරයෙන් අපි ඉවත් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේක තමයි ෆියුස් එක ඉවත් කරගත්ත. අපි ඒකට අලුත් එකක් දාමු. ඔබට පේනවා ඇති මේ අලුත් එක රීඩින් පෙන්වන ආකාරය. මේ ආකාරයට කලින් ෆියුස් එක ඉවත් කරගත්ත වයර් දෙකට අලුත් ෆියුස් එක සම්බන්ධ කරනවා.
අපි මේ අනිවාර්යයෙන්ම ස්ලිව් එකකින් ආවරණය කරන්න ඕන. අපිට පේන ඇති මේ කම්බි දෙක ෂෝට් වෙන්න බෑ. ඒ හින්දා ස්ලිව් එකක් අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕන. මේ ෆියුස් එක දාපු කොටස ටොයන් නූලක් මෙන්න නූලක් භාවිතා කරලා හොඳට කොයිල් එකට සම්බන්ධ කරගන්න ඕන මේ ආකාරයෙන්. දැන් අපි ෆියුස් එක දාලා ඉවරයි. ආයෙ මේ කොටස් ටික ආයෙ නැවත සම්බන්ධ කරගන්න ඕන. ඔයාලට පේන්නේ නැති මල්ටිමීටර් මේ ආකාරයෙන් චෙක් කරද්දී රීඩින් පෙන්නනවා. ඒ කියන්නේ මේකේ දෝෂය දැන් හදලා ඉවරයි. ඒ කියන්නේ දෝෂයක් නැහැ. යාළුවනේ මේකේ කොටස් ටික ඔක්කොම සම්බන්ධ කරගෙන දැන් ඉවරයි. අපිට දැන් ඔන් කරන්න පුළුවන් මේක. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න මතක කරන්න නැත්නම්